ඔයගොල්ලෝ මේක දුවන්නේ Visual C++ Basics ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක. අයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න යන්නේ කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මේ message boxes පාවිච්චි කරලා පොඩ්ඩක් නිර්මාණාත්මක කිව්වට ඇත්තට මේක අපිට එදිනෙදා software development වලදී අවශ්‍ය කරන දෙයක්. ඒ තමයි program වල එන errors users ලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට ඉදිරිපත් කිරීම. ඒ කියන්නේ අපිට හැම වෙලාවෙම එන්න පුළුවන් errors හිතා ගන්න බෑ. සමහරකට user කරන දේවල් මත errors එන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපිට ඒක කලින් program කරලා තියෙන ක්‍රමයක් නැහැ. එතකොට අපිට පුළුවන් මම මේ ඉස්සරහට කියන්න යන ක්‍රමේ පාවිච්චි කරන්න. ඉතින් වීඩියෝ එක බලන්න කලින් වාට කියනවා අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාට මම ඉස්සරහට දාන videos ඔක්කොම බලා ගන්නත් පුළුවන්. ඉතින් එන වැඩි කතා නැතුව යමු වැඩේට. ඉතින් මෙතින් අපි කලින් වීඩියෝ එක හදාගත්ත ෆෝම් එක. ඉතින් ආයි වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් ඒක බලන්න. මොකද ඒක අපි message boxes ගැන යම් තාක් දුරකට කතා කරා. ඔක්කොම කතා කරලා කියලා කියන්නේ නෑ මම. කොහොම හරි අපි ඒකේ යම්තක් දුරකට අපිට මැසේජ් බොක්සස් ගැන දැනගන්න අවශ්‍ය කරන දේවල් කතා කරා. ඉතින් ඒක පාවිච්චි කරලා අපි අද වීඩියෝ එකේ බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් අපි යන මැසේජ් බොක්ස් එක ඕපන් කරන්න අපි දාගත්ත බටන් එකේ කෝඩ් එකට යමු ඉවෙන්ට් එකට. ඉතින් ඉවෙන්ට් එකේ අපි දැන් නිකම්ම මැසේජ් බොක්ස් එකක් මම ඔයගලන්ට ආපහු අපේ පරණ වීඩියෝ එක මතක් වෙන්නත් එක්ක මැසේජ් බොක්ස් එකක් අපි දාලා බලමු කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. අපි නිකන් දැනට එරර් එකක් දාමු. මන්ද ඉස්සරට පෙන්න්න යන්න මේ එර එක කැනොට් ඩිවයිඩ් බයි 0 කියල දාමු. වාට තේරණ දීමක මම කලින් දැනම් කරන දෙයක් කියලා. ඇත්තනම මේ අපි මේක තම ඉස්සරට ප්‍රෝග්‍රෑම් එක පැත්තෙන් කරන්න යන්නේ ගැන මේ ඔටෝමටිකල වෙන්න යන්නේ ම ටයිප් කරන්න අවශ්‍යතාවයක් නෑ. ඉතින් මට පුළන් මේක මැසේජ් බොක්ස් බටන්ස් වල්ට නිකම්ම ඕකේ කෙලගත්දාගන්න. ඊට පස්සේ මැසේජ් බොක්ස් අයිකන් එකට එර කියලදාගන්නත් පුළුවන්. දෙක මේක රන් කරොත් එහෙම අපිට එර එකක් වගේ මැසේජ් බොක්ස් එක බලාගන්න පුළුවන්. ඉතින් ඕක තමයි අපි මැසේජ් බොක්ස් වලින් සාමාන්‍යයෙන් කරන දේ. දැන් ඔයාලට මම මේක පොඩ්ඩක් මේක කරලා පෙන්නන්නම්. මේකට ටෙක්ස්ට් බොක්ස් එකකුත් දාගෙන ටෙක්ස්ට් බොක්ස් එකේ ටෙක්ස්ට් එකේ සයිස් එක පොඩ්ඩක් වැඩි කරගමු හොඳට පේන්නත් එක්ක. දැන් මම කරන්න යන්නේ මේ ටෙක්ස්ට් බොක්ස් එකට යම්කිසි ගාණක් දැම්මහම අපි මේකට ටෙක්ස්ට් බොක්ස් දෙකක්ම දාගමු මේ විදියට. ඉතින් මම කරන්න යන්නේ මේ පළවෙනි ටෙක්ස්ට් බොක්ස් එකට දාන අංකේ දෙවන ටෙක්ස් බොක්ස් එකට දාන අංකයෙන් බෙදෙන එක. මට මේක එකකින් කරන්නත් තිබ්බ හැබැයි එතකොට අපිට අවශ්‍ය වෙන දේට වඩා දේවල් කරන්න වෙනවා කෝඩ් එක ටිකක් දිග වෙලා. ඒක නිසා අපි ටෙක්ස් බොක්ස් දෙකක් වෙන වෙනම දාගෙන මේ වැඩේ කරමු. මම කරන්න යන්නේ දැන් මේ ටෙක්ස් බොක්ස් එකට අංකයක් ගන්නවා. ඊට පස්සේ ආයෙ මේකට අංකයක් ගන්නවා. එතකොට ඒ දෙක බෙදලා මෙසේජ් බොක්ස් එකකින් උත්තරේ පෙන්නනවා. එතකොට මේ සමහරක් විට යූසර් බිඳුව දැම්මොත් දෙවෙනි ටෙක්ස් පළවෙනි එකට දැම්මට අවුලක් නැහැ. දෙවෙනි එකට බිඳුව දැම්මොත් අපි දන්නවා ගාණක් බිඳුවෙන් බෙදන්න බෑ කියලා. එතකොට ඇත්තට මේකෙන් එර එකක් එලියට එනවා. ඉතින් ඔය එර එක විසඳ ගන්න තමයි අපි හදන්නේ. ඉතින් මේක අපිට නිකම්ම කෝඩ් එකකින් කරන්නත් තිබ්බා. හරියට මෙන්න මේ වගේ. අපිට ඕනනම් පුළුවන් නිකම්ම මෙතන ටයිප් කරන්න නිකන් අපි වේරියබල් එකක් දාගමු int නම් සමානයි 1 බෙදීම බිඳුව කියලා. ඉතින් මේ වගේ එකක් දැම්මොත් එහෙම අපිට මේක රන් කරන්න බෑ. මොකද මේක කම්පයිල් වෙන අවස්ථාවේදීම කම්පයිල් අඳුර ගන්නවා මෙතන 1 බෙදීම බිඳුව කියලා එකක් තියෙනවා කියලා. අපි එර ලිස්ට් එකට ගියොත් එහෙම divide mod by 0 කියලා තියෙනවා. ඉතින් අපිට ඕන නම් පුළුවන් මේකට තව වෙනම වේරියබල් එකක් හදාගන්න. මෙහෙම තමයි අපි රවට්ටන්නේ. අපේ මේක පොඩි ට්‍රික් එකක්. ඔයාට වාගේ කම්පයිලර් රවට්ටලා ඔයාගේ ඩීබගින් දේවල් කරගන්න අවශ්‍ය නම් මේක ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් හොඳ ක්‍රමයක්. ඉතින් ඔයාට පුළුවන් මේ 0 කියලා වේරියබල් එක හදලා ඒක බිඳුවට assign කරලා ඔයාට පුළුවන් මේක 0 කියන එකෙන් බෙදන්න. එතකොට කම්පයිලර් දන්නේ නැහැ ඇත්තටම මොකද්ද වෙන්නේ කියලා. දැන් අපි මේක ක්ලික් කරොත් ඔයාට පේන ඇති මෙන්න අපිට එක්සෙප්ෂන් එකක් එනවා. ඉතින් මේ තියෙන divide by 0 කියන එක්සෙප්ෂන් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. attempted to divide by 0 කියලා ඔන්න additional information ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි අපි අපේ message box එකේ පෙන්නන්න හදන්නේ. ඉතින් අපිට ඕන නම් පුළුවන් දැනට මේකම පාවිච්චි කරන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ඒක user එක පැත්තෙන් කරන්න. ඉතින් කෝකරත් එක්ක මම ඔයගලන්ට පෙන්නනවා මේක user එක පැත්තෙන් වුණාම කොහොමද වෙන්නේ කියලා. දැනට අපි මේ codes ටික අයින් කරගමු මෙතනින්. ඊට පස්සේ අපි යන් ආපහු මේ ෆෝම් එකට දැන් බලාගන්න මේක ටෙක්ස්ට් බොක්ස් 1 ඒ වගේම මේක ටෙක්ස්ට් බොක්ස් 2. දැන් අපි බටන් එක ඩබල් ක්ලික් කරලා දැන් මම ඔයාලට අලුත් දෙයක් කියලා දෙන්න යන්නේ. ඒ තමයි මේ try catch කියන බ්ලොක් එක. try catch කියන එක අපි පාවිච්චි කරන්නේ අනිවාර්යයෙන් මේ වගේ දේවල්. ඒ කියන්නේ එක්සෙප්ෂන් එකක් throw වුණානේ ඉස්සෙල්ලා අපි යම් කිසි ගානක් බින්දුවෙන් බෙදන්න යද්දි. එතෙ මේ try catch බ්ලොක් එකට පුළුවන් යම් කිසි දෙයක් නිකන් try කරන්න. ඒ කියන්නේ ඇත්තටම ඒක එක්සිකියුට් කරලා බලනවා වැඩද කියලා. ඉතින් එහෙම වැඩ නැත්තම් මේ ඒත් ඒක එක්සිකියුට් වෙනවා ඇත්තටම. එක්සිකියුට් නොවී තියෙන්නේ නැහැ. ඒක වැඩ නැත්තම් මේ කැච් කියන බ්ලොක් එකේදී කියන්නේ try කියන එකේදී ඒක රන් කරලා ඊට පස්සේ එක්සෙප්ෂන් එකක් throw වෙනවනේ. එහෙම නැත්නම් එක්සෙප්ෂන් එකක් එනවනේ අපිට. මේ එක්සෙප්ෂන් එක
මේ කැච් කියන එකට අල්ල ගන්න පුළුවන් වේරියබල් එකට දාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ඒ එන එක්සෙප්ෂන් එක අපේ මැසේජ් බොක්ස් එකට දාලා පෙන්නන්න. ඉතින් මේක කරන්න හරි ලේසි. ඔයාලට තියෙන try කියලා type කරලා tab ගහන්න. ඕනම ඔයාලට code snippet එකක් දාගන්න පුළුවන්. ඒකේ පළවෙනි වචනේ ගහලා tab ගැහුවනම් ඉතින් ඒ විදිහට ගැවුවට පස්සේ ඔයාලට මේ විදිහට block එක බලා ගන්න පුළුවන්. මම මේකේ catch එකට දාගන්නවා මේ විදිහට exception කියලා object එකක් EX කියලා. මේවා නිකන් අපි හැමදාම පාවිච්චි කරන දේවල්. ඔයාලට මේක ගැන මට විස්තර කරන්න දෙයක් නැහැ. ඔයා කලින් videos බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. මොකද අපි text වගේ දේවල් එක වැඩ කරනකොට ගොඩක් වෙලාවට මේ objects එහෙම පාවිච්චි කරලා තියෙනවා. හරි. දැන් අපි අරක try කරලා බලමු. මම ආයෙත් මේක හදාගන්න මෝඩ් එක වගේ එක delete කරානේ. in නම් සමානයි 1 බෙදීම 0. දැන් මේකෙන් exception එක throw වෙනවා. ඊට පස්සේ මම මොකද කරන්නේ? message box එකක් දාගන්නවා. message box එකක් show කරනවා. ඔයාලට මතක ඇති අපි මුලින්ම දැම්මේ text එක. එහෙනම් දැන් අපි කරන්න තියෙන්නේ මේ EX කියන exception එකේ exception කියන object එකේ ඇතුළේ තියෙනවා message කියලා දෙයක්. අපි ඒක ගමු. හරියට නිකන් text box එකකින් text එකක් ගන්නවා වගේ. text box එකකින් text එකක් ගන්නේ කොහොමද? මේ විදිහටනේ. අපි text box එකේ නම ගැහුවා. text කියලා ගැහුවානේ. ඉතින් ওই විදිහටම තමයි exception එකේ තියෙන message එක ගන්නෙ. ඉතින් ওই විදිහට message කියලා දාලා ඔයාලට පුළුවන් ඔයාගේ කලින් විදිහටම මේකට caption එකක් දෙන්න. මම දෙන්න error කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට message box button එකක් දාගන්න. ඒ තමයි okay. ඊට පස්සේ message box icon වල error කියන එක. දැන් මේක run කරලා බලමු. වැඩද කියලා. error එකක් ආවේ නෑ තාම. දැන් මේක නිකන් click කරලා බලමු. අන්න. ඔයාලට මතක ඇති අපිට additional detail වල බලා ගන්න පුළුවන් වුණා attempted to divide by 0 කියලා. ඉතින් ඒක exception එකේ message එක විදිහට ගන්න ඒ additional details කියලා එන එක. ඉතින් ආයෙක මේ විදිහට අපිට ඕන විදිහට මේක දාන්න. දැන් බලමු මේක කොහොමද user එක පැත්තෙන් අපි user ට කියලා දෙන්නේ කියලා. මම මේක මෙහෙමම තියන්න. දැන් අපි යමු අපේ form එකට. මේ තියෙන text box 1, මේ තියෙන text box 2. දැන් අපි එනම් අප code එකට මොකට ගියද දන්නේ නිකන් නම කියන විතර ගියේ. right. දැන් අපි මේකේ පොඩි වැඩක් කරමු. ඒ තමයි මම variables දෙයක් හදා ගන්නවා. මේ text box වලට දාන values ටික එක calculate කරන්න. ඔයාලා දන්නවනේ අපිට text එකක් එකතු කරලා උත්තරයක් ගන්න බෑනේ. ඒ කියන්නේ බිඳුව කියලා එන ටෙක්ස්ට් එකට එක කියන ටෙක්ස්ට් එක එකතු කරොත් එහම අපිට උත්තරේ 1යි. එහෙම නැත්නම් දෙක කියන ටෙක්ස්ට් එකට එක එකතු කරොත් 3යි. ඒ විදිහට ගන්න බෑනේ. අපි අනිවාර්යයෙන් මේක නම්බර් එකකට කන්වර්ට් කරලා ඉන්නවා. ඉතින් ඒක නිසා අපි අලුතෙන් variable එකක් හදාගමු int වලින්. ඩබල් හදන්න ඕමනාවක් නැහැ. අපි int එකක් හදාගමු num1 කියලා සමානයි system convert to int. අපිට පුළුවන් 16 වගේ එකක් පාවිච්චි කරන්න. මම මෙතන ගන්නේ text box 1 එකෙන් එන text එක. මම හිතනවා ඔයාලට දැන් මේ කෝඩ් එක තේරෙනවා ඇති දැනටම. අපි කරේ int කියලා variable එකක් හදාගත්තා. int වලින් num1 කියලා variable එකක් හදාගත්තා. text box එකකින් එන text එක ගත්තා. ඒ text එක අපි pass කරා මෙන්න මේ function එකට. මේ function එක මම කලිනුත් පාවිච්චි කරලා තියෙනවා calculator එකේම හදද්දි. ඉතින් ඒක අපි 2 double කියලා තමයි පාවිච්චි කරේ. දැන් මෙතන අපි 2 int 16 කියලා පාවිච්චි කරනවා. ඉතින් ඔය විදිහටම අපිට පුළුවන් ඊළඟ variable එකක් හදාගන්න. මම මේකම කමෙල් එකකට මේ විදිහට ගහන්න. දැන් ඔය විදිහට අපිට numbers දෙකක් එනවා. දැන් අපි result කියලා එකක් හදාගමු. මේකට වෙන්නේ num1 divided by num2. ඉතින් මම මේ විදිහට variable එකක් හදාගත්ත නිකන් අපිට මේක පැහැදිලි වෙන්න විතරයි. අත්‍තරම අපිට මේක display කරද්දිම කරලා පෙන්වන්නත් පුළුවන්. මේ විදිහට තමයි වෙන්නේ. කොහොම කරත් අපිට divide කරලා variable එකට assign කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම දාන්නත් පුළුවන්. ඔයාලට මම මේක පැහැදිලි වෙන්න විතරයි මෙහෙම කරේ. දැන් තමයි අපි පොඩ්ඩක් තීරණාත්මක කොටස එන්නේ. දැන් මේක මෙහෙම බෙදුවාම exception එකක් throw වෙනවානේ. exception එකක් throw වුණාම මේ විදිහට exception එක පෙන්වනවා. හරි දැන් අපි බලමු ඊළඟට කොහොමද මේ තීරණාත්මක වැඩේ කරන්නේ කියලා. දැන් අපි මේක බිඳුවෙන් බෙදනවා. බැරි වෙලාවත් දෙවෙනි text box එකට බිඳුව දාලා තිබ්බොත් එහෙම මේක බිඳුවෙන් බෙදනකොට error එකක් එනවා. එතකොට ඒ error එක අපේ message box එකෙන් පෙන්නනවා. මේ මොන දේ වුණත් අපිට රිසල්ට් එක බලා ගන්නත් ඕනේ. හරිද? දැන් අපි නිකන් මෙතනට දාලා බලමු මෙන්න මේ වගේ කෝඩ් එකක්. මේකෙන් වෙන්නේ message box එකක් පෙන්නනවා. result කියන variable එක. result කියන variable එක int එකක්නේ. ඉතින් int එකක් අපිට text එකක් විදිහට පෙන්වන්න බැරි හින්දා අපි ඒක string එකක් වලට convert කරනවා. මේක පොඩ්ඩක් try කරලා බලමු. මට sure නෑ මේක අපිට convert කරන්න නැතුව පෙන්වන්න පුළුවන්ද කියලා. හරි. බෑ. එහෙනම් අනිවාර්යෙන් එක් කරන්න ඕනේ. සරල දෙයක් නේ. හරි. මේ විදිහට convert කරලා පෙන්නමු. දැන් අපි බලමු මේක කොයි විදිහටද වැඩ කරන්නේ කියලා. දැන් අපි මේකට 12 කියලා දාමු. මෙතන 2 කියලා දාමු. 6යි උත්තරේ හරි. 6යි කියලා පෙන්නනවා. දැන් බැලලා මෙතන බිංදුව දැම්මොත් මොකද වෙන්නේ? attempted to divide by 0. ඔන්න අපිට ඕන විදිහට මේක වැඩ කරා.
අපිට උත්තරයක් පෙන්වෙන්නේ නැහැ. මොකද රිසල්ට් කියන එකට සමාන කරන්න දෙයක් හම්බුන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන try වෙනකොට මෙතනට එනවා. හරිද? මෙතනට එනකොට exception එක throw වෙනවා. ඊට පස්සේ exception එකට අදාළ එක තමයි run වෙන්නේ. ඊට පස්සේ අපිට message box එකකින් පෙන්වන්න උත්සාහ කරනවා result කියන එක. ඇත්තම result කියන එකට value එකක් නැති ඉන්න ඒක පෙන්වන්නේ නැහැ. මම මේක ඔයාලට තවදුරටත් හොඳට පැහැදිලි කරලා දෙන්නම්. අපි දැන්ට මේක ස්ටොප් කරලා බලමු. මම දැන් මේ කරන්න යන එක මගේත් එක්ස්පෙරිමන්ට් එකක්. මමත් මේක කළා නැහැ. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. බලමු මට ඕන විදිහට වැඩ කරයිද කියලා. අපි නිකන් මෙතනට මෙහෙම වැඩක් කරලා බලමු. මොකද වෙන්නේ කියලා. result එක සමාන කරමු අපි num1 divide by 2 වලට. ඊට පස්සේ අපි ආයෙත් message box එකකින් පෙන්නමු. මොකක්ද මම කරන්නේ? මට පුළුවන් මේකම copy කරලා දාන්න. හරි. දැන් අපි මුලින් මේ විදිහට පෙන්නනවා result එක. ඊට පස්සේ අපි result එක දෙක ඒ කියන්නේ result එක නෙමෙයි number 1 කියලා අපි දාගත්ත එක දෙකෙන් බෙදලා ආයෙත් ඒක පෙන්නනවා. දැන් අපි මෙහා run කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් අපි නිකන් මේක click කරොත් input string was not in a correct room. දැක්කනේ අපිට මේක බිඳුවෙන් බෙදන්නම උමනාවකුත් නැහැ. දැන් අපි මේකට වැරදි ආගියුමන්ට්ස් පාස් කරොත් එහෙම ඒත් මේක errors වෙන්න පුළුවන්. ඉතින් හැම error එකක්ම අපිට ඔටෝම හැන්ඩල් වෙනවා. අපිට අමුතුවෙන් මොකුත් කෝඩ්ස් ලියන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ කියන්නේ මේක ටෙක්ස්ට් එක හිස් වුණොත් මෙහෙම error එකක් දෙන්න. ඊට පස්සේ මේකේ ටෙක්ස්ට් එක බිඳුව වුණොත් මෙහෙම error එකක් දෙන්න. ඉතින් ඒ විදිහට අපිට එක errors හදන්න ඕනේ නැහැ. අපිට තියෙන්නේ කෙලින්ම මේ විදිහට try catch block එක පාවිච්චි කරන එක. එතකොට මේකේ ඔටෝම errors handle කරගන්නවා. දැන් අපි මේකට නිකන් ආයෙත් අර වගේම 12යි 2යි දාලා බලමු. 6යි ඊට පස්සේ ආයෙත් අපිට 6 එනවා. මම නිකන් මෙතන 3 දාලා බලමු. 4යි 6යි. ඒ කියන්නේ මුලින් 3ෙන් බෙදුවා මේකේ හැටියට. ඊට පස්සේ 6ෙන් බෙදු මේ 12 2ෙන් බෙදුවා මේකේ විදිහට. ඊට පස්සේ දෙකම අපිට පේනවා. දැන් මෙතන නිකන් බිඳුව දාලා බලමු. attempted to divide by 0 කියලා ආවා. අන්න දැක්කද? ආයෙත් මම වඩ කරලා පෙන්නන්න. attempted to divide by 0. එතනින් එහාට අපේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ නැහැ. ඇත්තටම කිව්වොත් මේ try කියන බ්ලොක් එකේ තියෙන එක රන් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඕක ගොඩක්ම වැදගත් දෙයක්. මොකද කෙනෙක්ට හිතන්න පුළුවන් අපේ කෝඩ්ස් වල කොතනින් හරි error එකක් එන්න පුළුවන්. ඒක නිසා අපි මේ මුළු මේ කෝඩ් එකම try block එකකට දාලා catch එකකින් exception එක catch කරගන්න ක්‍රමයක් හදාගන්න. මේ වැඩේ හැම වෙලාවෙම හරියන්නේ නැත්තේ ඕක නිසායි. අපි හිතුවොත් එහෙම අපිට හැම වෙලාවෙම errors එනවා කියලා අපිට කවදාවත් දියුණුවක් ගන්න බෑ. අපි හැම වෙලාවෙම මේ errors අපිට පුළුවන් තරමින් විසඳ ගන්න උත්සාහ කරන්න ඕනේ. නිකම්ම ප්‍රෝග්‍රෑම් එකට විසඳන්න දෙන්න බෑ. මෙතන තියෙන වැඩේ තමයි අපි මං කියන්නේ try කියන්නේ නිකන් මේක run මං කලිනුත් කිව්වා වගේ try කියන බ්ලොක් එකකින් කරන්නේ නිකන් මේක run කරලා බලනවා. run කරන්න පුළුවන්ද කියලා. පුළුවන් නම් තමයි run කරන්නේ. exception එක ආපු ගමන් එතෙක් run වෙච්ච ටික run වෙලා ඉවරයි. එතන එහාට තියෙන ටික run වෙන්නේ නැහැ. ඒක තමයි try block එකේ වෙන්නේ. ඉතින් ඒක නිසා අපි මතක තියාගන්න ඕනේ හැම වෙලාවෙම අපි හැම කෝඩ් එකම try එකට දාලා හරියන්නේ නැහැ. අපිට අවශ්‍ය කරන දේ විතරක් දාගන්න ඕනේ. exception එක throw වෙනවා කියලා අපිට ප්‍රැක්ටිකලි අඳුරගන්න පුළුවන් වෙච්ච දේවල්. ඉතින් අපි සාමාන්‍ය සරල දේවල් හදනකොට නම් මේක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඒවා ටිකක් විශේෂ දේවල් වලට යනකොට ඔයාලට මේක ගොඩක්ම වැදගත්. ඉතින් ඒක නිසා ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. දැන් මම ඔයාලට ආපහු පෙන්නනවා මොකද්ද මේකේ උනේ කියලා. ඔයාලට පේන්නේ නැති මේක 12 බිංදුවෙන් බෙදන්න ගියාම ඒ කියන්නේ මෙන්න මේ කෝඩ් එක රන් වෙනකොට රිසල්ට් එක num1 num2 වලින් බෙදීමට සමාන කරන්න යනවා. එතකොට අපිට බිංදුවෙන් බෙදන්න බෑ කියලා අහුවෙනවා. එතකොට කෙලින්ම මේ කෝඩ් එක රන් වෙන්නේ නැහැ. මෙතනින් මේක මේ catch statement එකට පයින්නවා. මේක ඊට පස්සේ මේකේ තියෙන exception එක throw නේ. exception එක throw වෙලා ඉවරලා ආයෙ try එකට ගිහිල්ලා මෙතනින් දැන් run වෙන්නේ නැහැ. මොකද මෙතනින් එහාට error එකක් එනවා කියලා තමයි program එක හිතන්නේ. එතකොට මේක මෙතනින් exit වෙනවා. ඒක නිසා තමයි අපිට දෙවෙනි message box එක බලා ගන්න හම්බුනේ නැත්තේ. හරි. දැන් මම තව පොඩ්ඩක් මේක විස්තර කරලා පෙන්නනවා මේක ඇත්තටම කෝඩ් එක රන් වෙන්නේ කොහොමද කියලා. මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන් break point එක. ඉතින් ඔය break point කියන දන්නේ නැත්නම් පොඩ්ඩක් හොයලා බලන්න මොකද්ද break point එකක් කියන්නේ කියලා. YouTube එකේ ඕනතර වීඩියෝස් තියෙනවා. ඒ වගේම ඔයාලට මේ debugging ගැන තවදුරටත් වීඩියෝස් බලා ගන්න ඕන නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් උපරිමයෙන් ඒකටත් වීඩියෝක් දාන්න. ඉතින් break point එක කියන්නේ අපිට අපේ program එක යම් තැනකින් නවත්තන්න ඕන. නවත්තලා මේකේ errors තියෙනවද කියන එක line එකෙන් line එක බලා ගන්න අවශ්‍ය කරන තැනක් තියෙනවනම් අපිට පුළුවන් break point එකක් දාගන්න. දැන් මෙතන අපි දන්නවනේ මෙතනින් තමයි error එක එන්නේ කියලා. ඉතින් අපිට පුළුවන් මෙහෙම දාගන්න. ඉතින් ඔයා error එක එන්නේ කොතනින්ද කියලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තැනකට දාගන්න. එතකොට program එක ඒ කියන්නේ button එක click වෙච්ච ගමන් break point එකක් එනවා. ඊට පස්සේ line එකෙන් line එක execute කර කර බලන්න පුළුවන් කොතනින්ද ප්‍රශ්නේ එන්නේ කියලා. අපි මේක run කරලා බලමු. හොඳට බලාගන්න මම break point එක දැම්මේ මේ විදිහට අලු පාට තියෙන බා එකේ නිකන් click කරන්න දෙන. එතකොට break point එක එනවා. right. දැන් මම
මේකට 12 දාන්න. ඒ වගේ මම පොඩ්ඩක් මේ විදිහට අපේ Visual Studio එක මේක පැත්තකට ගන්න. හරි. මම මේක බිඳුවෙන් බෙදන්නම් 12. දැන් මම මේ ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවා ඇති මෙතන රතු පාට තිබ්බ බ්‍රේක් පොයින්ට් එක කහ පාට ඊතලයක් ආවා. දැන් මම මෙන්න මෙතන තියෙන බටන් එක. ඒ කියන්නේ ස්ටෙප් ඕවර් කියන එක. එහෙම නැත්නම් F10 කියන බටන් එක ක්ලික් කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ මෙතන තියෙන ලයින් එකට ගියේ නැහැ. මේක කෙලින්ම මෙතන කැච් ස්ටේට්මන්ට් එක කැච් බ්ලොක් එක ඇතුළට ගියා. ඒ කියන්නේ අනිවාර්යෙන් මෙතනින් එහාට රන් වෙන්න බෑ. මෙතනින් තමයි එරර් එකක් ඇවිත් තියෙන්නේ. දැන් තාම අපිට සද්දයක් ආවේවත් මැසේජ් බොක්ස් එකක්වත් ආවේ නැහැ. අපි එන ඊළඟ ස්ටේට්මන්ට් එකට ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔන්න මැසේජ් බොක්ස් එක ෂෝ කරන්න යන්නේ. තාම ෂෝ කරේ නැහැ. හරි. ඔන්න ෂෝ කරනවා මැසේජ් බොක්ස් එක. ඒ වගේම අපේ බ්‍රේක් පොයින්ට් එක අපව රතු පාට වුණා. ඒ කියන්නේ මේකට අදාළ කෝඩ්ස් ටික රන් වෙලා ඉවරයි. එතනින් එහාට ඔයාලට පේන ඇති මෙතනට අප් කර්ස් එක එතනින් එක්සිට් වෙලා ආයෙ මෙතනට ආවේ නැහැ. දැන් අපි පොඩ්ඩක් මේක මම කියපු විදිහටමද වෙන්නේ කියලා බලමු. අපිට පුළුවන් මෙතන තිබ්බ කන්ටිනියු බටන් එක ක්ලික් කරනවා. දකින්නද මම කන්ටිනියු ක්ලික් කරනවා. අපි මේක තුනෙන් බෙදමු ඉස්සල්ලා වගේ. දැන් මම ක්ලික් කරාම ඔන්න බෙදෙන තැනට ආවා කර්ස් එක. දැන් මම ස්ටෙප් ඕවර් ක්ලික් කරොත් එහෙම බෙදලා ඉවරයි. දැන් මැසේජ් බොක්ස් එක පෙන්වන්නයි උත්සාහ කරන්නේ. හරි දැන් මම එකට ගියාම ඔන්න මැසේජ් බොක්ස් එක බලා ගන්න පුළුවන්. 4යි කියලා පෙන්නනවා හරියටම හරි. දැන් ඊළඟට මම ඊළඟ කෝඩ් එකට යනවා. දැන් වෙන්නේ රිසල්ට් එක නම් 1. ඒ කියන්නේ 12 ඉස්සලා 3 ඉන්නේ බෙදුවේ. දැන් 2කින් බෙදනවා. 2කින් බෙදලා ඉවරයි දැන්. දැන් ඊළඟට අපි ස්ටෙප් ඕවර් කරාම අපිට ඒකේ මැසේජ් බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඔව් 6යි කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ස්ටෙප් ඕවර් කරාම කෙලින්ම try block එකෙන් එළියට ගිහලා අපේ බටන් එකෙන් එළියට ආවා. දැන් මම එළියට ගියාම මම වැරදි බටන් එකක් ක්ලික් කරේ. මට ඔන්න වෙන අමුතු එරර් එකක් ආවා. හරි. දැන් මගේ ප්‍රෝග්‍රෑම් එක ගිහලා වැඩ කරන්න නම් මට කන්ටිනියු කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මගේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. හරි. ඉතින් ඔය විදිහට තමයි මේ එක්සෙප්ෂන් හැන්ඩ්ලින් කරන්නේ. ඔන්න මම ප්‍රොෆෙෂනල් වචනෙම කිව්වාට සර්ච් කරලා බලන්න ඕන නම් අනිවාර්යෙන් සර්ච් කරලා බලන්න. YouTube එකේ වීඩියෝස් ගොඩක් ඇති. ස්පෙસિෆිකලි කිව්වොත් එහෙම චර්නෝ කියලා කෙනෙක් ඉන්නවා. චර්නෝගේ මම හිතන වීඩියෝ එකක් ඇති. මට ෂුවර් නෑ. පොඩ්ඩක් බලන්න. හැබැයි එයාගේ තිබ්බොත් තියෙන්නේ මේ ග්‍රැෆිකල් එකක් නෙමෙයි. චර්නෝ කියන්නේ ඇත්තටම හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක්. ඉතින් ඒ වගේ වීඩියෝස් බලන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි ඔයාලට Stack Overflow එකෙත් මේකට අදාළ threads ඇති. ඉතින් පොඩ්ඩක් Google කරලා බලන්න මේක ගැන තව ඔයාලට දැනගන්න ඕන. ඒ වගේම අපි ඉස්සරහට තව පොඩ්ඩක් message boxes ගැන තව කතා කරනවා මේ practical usage එක ගැන. දැන් අපි එකක් කතා කරා. ඒ තමයි exception handling. එතනින් එහාට ගිහලා අපිට පුළුවන් file saving වගේ දේවල් වලට මේක ගොඩක්ම practically පාවිච්චි කරන්න. ඉතින් මේ වගේ දේවල් ගැන අපි ඉස්සරහට කතා කරන්නම්. ඔයාලට කමෙන්ට් එකක් දැම්මොත් වීඩියෝ එක තව ටිකක් ඉක්මනට ගන්නත් පුළුවන් වෙයි. ඉතින් එන ඔය ටික තමයි අපි අද කතා කරේ. මම හිතනවා අද වීඩියෝ ගොඩක් ප්‍රයෝජනවත් ඇති කියලා. අනිවාර්යෙන් ප්‍රයෝජනවත්. මම දන්නවා මට තේරෙනවනේ. ඔයා එක කියන්න ඕමනාවක් නැහැ. නේද? නෑ. ඔයා කියන්න. ඔයාට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඔයාට මේක ඇත්තටම ප්‍රයෝජනවත් වුණාද නැද්ද කියලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න වගේ යාළුවන් එක්ක වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් නැත්තම් ඒත් ඒකම කරන්න. මොකද views එනවා එතකොට. මතක ඇතුව subscribe button එක click කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න. මොකද අපි දැනටමත් playlist ගොඩක් එළියට ඇවිල්ලා ඉවරයි. තවත් ගොඩක් එන්න තියෙනවා. ඉතින් හැම දෙයක්ම බලා ගන්න ඕන නම් දිගටම එකතු වෙලා ඉන්න. දැනටත් මම දාලා දෙනවා fun with C++ කියන series එකේ එක වීඩියෝ එකක්. අපේ C++ basics ගැන ඉගෙන ගන්න ඕන කට්ටියට ඕන වීඩියෝ series එකක් යනවා. ඒකත් බලත හැකි. ඉතින් ওই විදිහට දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ ගොඩක් දේවල් අපි ඉස්සරහට කතා කරන්න හිතන් ඉන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. ටිකක් වෙනස් දෙයක් එක්ක. දැන්ම කියන්නේ එකතු වෙලා ඉන්න මොකද්ද කියලා බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.